HERO11 Black එකක් ගත්තා. අපි අන්බොක්සින් එක කරමු. මේකේ ෆ්‍රන්ට් ඩිස්ප්ලේ එක තියෙනවා. ලස්සනට ඕපන් වෙලා තියෙනවා HERO11 Black. Hi guys, අපේ පවුලට අද අලුත් සමාජිකයෙක් එකතු වෙන තමයි යන්නේ. YouTube කරන අපිට නම් මේක අපේ හීනයක්. අපි ගන්න හදන්නේ දැන් GoPro 11 cam එකක්. latestම version එක තමයි අපි මේ ගන්න ලෑස්තිලා ඉන්නේ. camera LK එකෙන් තමයි අපි මේක buy කරන්න මේ දැන් යන ගමන් ඉන්නේ. camera LK කිරුළපන branch එකේ කිව්වා මේ stocks දැනට ඉවර වෙලා තියෙන්නේ කියලා. ඒක නිසා MC එකේ තියනවා කියලා කිව්වා stock එක. ඒ නිසා දැන් අපි යන්න ලෑස්තිලා ඉන්නේ. GoPro 11 එකක් ගන්න. ඔන්න අපි යාළුවෝ දෙන්නෙකුත් ඉන්නවා අපිත් එක්ක යන්න. Hi කියන්න. කොයින්ද? වඩ මොකද හිතෙන්නේ කියන්න මෙතේ? හිතෙන්නේ ගොඩාක් කල් ඉඳන් බලාගෙන හිටියා ගන්න. අද තමයි වැඩේට සෙට් උනේ. ඉතින් අද ගන්නවා කියලා. ඇත්තටම අපේ හීනයක් නේ. මාරම හීනයක් මාරම ආසාවෙන් බලන් හිටියේ. කියන්නේ කියලා වැඩක් නැහැ නේ. ඒක ගන්න පෙරුම් පිරුව ඇත්තටම මාරම සතුටුයි ඒ හීනේ හැබැයි වෙන එක ගැන. එහෙනම් යන් අපෙත් එක්ක GoPro එක අරගන්න. ටෙම්පර්ඩ් එක තමයි ඕනේ නේ. ඒක තමයි ඕනේ. අනිත් ටික තියෙනවා. ඒක කොහොමද ප්‍රයිස්? අර මොකද්ද මේ අර බැටරි එක එන්නේ? ඔව් බැටරි බෑකප් එකක් තියෙන්නේ අර නිකන් ස්ටික් එක නෑ නේ. Gum.
ඕක පොඩ පෙන්නන්නකෝ. ඔන්න gift එක මේක තමයි අපි ගන්න හිටපු ඩ්‍රීම් කැමරා එක GoPro 11 එකක් මේක තමයි දැන් තරලා තියෙන ලේටස්ට්ම කැම් එක මාර මාසාවෙන් හිටියේ මෙන්න මේ කැම් එක ගන්න මොකද මේ වතුර හැම වීඩියෝ කරන්න බෑනේ අනිත් ෆෝන් එකෙන් වෙන කැමරාස් වලින් වීඩියෝස් කරන්න බෑනේ ඉතින් මොන වතුරේ හොඳ වීඩියෝස් ටිකක් අරගෙන එන්න සහ එළියේ ලස්සන වීඩියෝස් ටිකක් අරගෙන එන්න පුළුවන්. දැන් අපිට මේ කැම් එක තියෙන හින්දා එහෙනම් අපි බයි කරමු මේ කැම් එක. right HERO11 Black එකක් ගත්තා. අපි unboxing එක කරමු. HERO11 Black එක ගත්තා. අපි මේක ගත්තේ කැමරා එකකින්. කැමරා එකකින් තමයි මට ඇත්තටම best offer එක හම්බුනේ. HERO11 Black එකේ අපිට මේකේ standard pack එක තමයි මේකේ තියෙන්නේ ඇත්තටම. මේකෙදි මට හම්බෙන්නේ කැම් එකයි මේකේ ගහලා තියෙනවා ඇත්තටම කැමරාව බැටරි එකක් හම්බ වෙනවා එන්ඩෝරෝ බැටරි එක ඒකේ මවුන්ට් සෙට් එක හම්බ වෙනවා ඊට අමතරව කේබල් එකක් හම්බ වෙනවා මේකේ කේසින් එක හම්බ වෙනවා මේ තියෙන කේසින් එකත් එක්කම 5K වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් ඊට අමතරව 10 meter waterproof මේකේ voice control එනවා මේකේ තමයි මම හිතන්නේ ඉස්සෙල්ලාම voice control එන කැම් එක 8x slow motion video record කරන්න පුළුවන් time lapse මේක live stream කරන්න පුළුවන් full HD live stream කරන්න පුළුවන් ඊට අමතරව අපි ගත්තොත් එහෙම webcam mode එක මේකට වෙනම modes එනවා creator mode එක media mode එක ඒවා වෙනම අපි buy කරන්න ඕනේ මේක standard pack එක නිසා මේකේ මොකොත් නැහැ වෙන දේවල් unbox කරමු මේ විදිහට තමයි පැක් එක හම්බෙන්නේ අපි බොක්ස් එකේ දැන් සීල් එක බ්‍රේක් කරාට පස්සේ මේ විදිහට අපිට හાર્ඩ් පැක් එකක් හම්බ වෙනවා මේකේ මම ඉස්සෙල්ලාම පේපර් වර්ක්ස් ටික පෙන්නන්න පේපර් වර්ක්ස් වල අපිට හම්බ වෙනවා ඒගොල්ලෝගේ සබ්ස්ක්‍රිප්ෂන් එක buy කරන්න ඒකේ පේපර් වර්ක් එක තියෙනවා ඊට අමතරව GoPro app එකට අදාළව පේපර් වර්ක්ස් තියෙනවා sticker set එකත් මේකේ වෙනවා අනිත් පැත්තේ ඊට පස්සේ අපිට හම් වෙනවා weather tips right ඊට පස්සේ අපිට හම් වෙනවා catalog එක catalog එකේ තියෙනවා කැමරා එකේ spec එකයි මේ ඊට අමතරව මේකේ තියෙන්නේ ඒගොල්ලෝ හරි ලස්සනට කියලා දෙන have product questions ඔයාලට මොනවා හරි මේක ගැන දැනගන්න තියෙන ප්‍රශ්න මේකේ තියෙන විස්තර ටික GoPro data cable එක තියෙනවා තමතරව GoPro battery එක yes GoPro battery එක මේක තමයි battery එක මේ ඉන්නේ mount set එක GoPro standard pack එකේ ඉන්නේ මේ mount set එක විතරයි මේ nut එකයි helmet mount එක right ඉන්න බඩු මේ තියෙන GoPro cam එක මේක තමයි ඉතින් ඩ්‍රීම් එක උනේ. මේ තියෙන්නේ දැන් අතේ තියෙනවා ඩ්‍රීම් එක. අපි අන්බොක්ස් කරමු. yes. මේක තමයි GoPro cam එක. මේක ඇත්තටම හරි මේ අතට cute. මේ තියෙන්නේ අපේ family එකේ new member ඉන්නේ. ඉස්සරහට videos හෙල්ලෙන්නේ නැහැ.
කිසිම මේකක් නැතුව අපිට ගන්න පුළුවන්. මගේ ඩ්‍රීම් එක තිබ්බේ මේක බයි කරන එක. දැන් ඩ්‍රීම් එක ඇචීව් කරා. ඉස්සරහට තව තියෙනවා තව දේවල් ටිකක්. අපිට තව ෆැමිලි එකට එකතු වෙන්න පොඩි කැමරා අයිටම් සෙට් එකක් තියෙනවා. මේක තමයි මේන් අයිටම් එක උනේ. මේක ගත්තා. දැන් මේකේ අපි මේක ඔන් කරලා බලමු මේකේ ෆීචර්ස් කොහොමද එන්නේ කියලා. මේකේ ඇත්තටම කිව්වොත් මේ තියෙන්නේ HERO11 Black. ඒගොල්ලෝගේ බැජ් එක හැම සීරීස් එකේම මේ විදිහට මෙතන තියෙනවා. පවර් බටන් එක එනවා. ඊට අමතරව මේ තියෙන්නේ මෙතන ඩෝ එකක් නෙමෙයි අතර මේ තියෙන්නේ මේකට සෙපරේට් සෙට් වෙන අපිට බයි කරන්න පුළුවන් මෝඩ්ස් තියෙනවා. ක්‍රියේටර් මොඩ් එක, ඒ වගේ මීඩියා මොඩ්ස් ඔය වගේ තියෙනකොට ඒකේ ලොක් එක තමයි මේ තියෙන්නේ. මේක ගලවන්න එපා. මේකේ do not open කියලා ගහලම තියෙනවා. මේ ඒගොල්ලෝගේ වෙබ්සයිට් එකට ගියත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ඩිස්ප්ලේ එක මෙතන තියෙනවා shoot button එක. ඊට පස්සේ මේ තියෙන්නේ මේ පැත්තේ තමයි side door එක තියෙන්නේ. pull කරලා මෙතන lock එක pull කරාට පස්සේ open වෙනවා. battery එක දාලා මේක on කරලා බලන්න. side door එක open කරාට පස්සේ මෙතන side එකෙන් තියෙනවා මේ memory card එක set වෙන්නේ මෙතනට. ඊට අමතරව මේ තියෙන්නේ data port එක type C jack එකෙන් connect කරන්න පුළුවන්. ඉතලා මෙයාලගේ setup එක ඉන්නේ. අපි language එක select කරනවා. එයාලගේ terms and conditions තියෙනවා. අපි සාමාන්‍යයෙන් කරන්නේම නැති දේ. ඉතින් මේක read කරන එකනේ. අපි මේක tag read දෙමු. yes. මේකේ GPS option එක තියෙනවා. මේ GPS option එකෙන් අපිට අපි ගන්න videos ඒ වගේම photos වල location information මේ GPS එකෙන් මේ track එකෙන් තමයි මේ අපේ වීඩියෝ මීඩියා ටැග්ස් වලට එන්ටර් වෙන්නේ. ඊට පස්සේ අපි ගත්තොත් yes මේ තියෙන්නේ GoPro quick app එකට කනෙක්ට් කරන්න කියන notification මේක එන්නේ. අපිට මෙතන ඉඳන් අනික් details ටික cam එක setup කරන්න මේ advanced configuration එක තියෙන quick app එකේ. cam එකේ front display එක තියෙනවා ලස්සනට open වෙලා තියෙනවා HERO11 Black. ඔන්න ඉතින් අපේ තිබුණ හේනයන් ඩ්‍රීම් එකක් ඉෂ්ට වුණා. අපි බලාපොරොත්තුෙන් හිටියේ මෙන්න මේ කැම් එක ගන්න. මේක තමයි GoPro වල තියෙන latestම version එක. දැන්ට ඇවිල්ලා තියෙන 11 එක තමයි දැන්ට තියෙන GoPro වලගේ latestම version එක. අපි buy කරේ මේක කැමරා LK එකේ. කොළඹ තියෙනවා branches දෙකක්. Majestic City එකේ තියෙනවා, කිරුළුපලක් තියෙනවා branch එක. ඉතින් ඔයාලට ඇවිල්ලා buy කරන්න පුළුවන්. මේක උනේ 1,29,900ක මුදලක්. 1,29,900ක මුදලකට මේ GoPro 11 latestම version එක buy කරන්න පුළුවන්. කැමරා LK එකට ආවොත් විතරයි. මොකද අපි තැන් ගොඩක බැලුවනේ. අපි සෑහෙන තැන් ගොඩක බලලා තමයි මේක buy කරන්න මේ තැන තෝරගත්තේ. මොකද bestම price එක මේ වෙනකොට යන්නේ. ඔයාලට අනිත් එක තව දෙයක් කියන්න පුළුවන්. ක්‍රෙඩිට් කාඩ් වලින් පේමන්ට් එක කරගෙන යන්නත් පුළුවන් ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එකකට. ඒ chance එකත් ඔයාලට කැමරා LK එකේ දීලා තියෙනවා. ඒක විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ. එහෙනම් ඔයාලටත් ඇවිල්ලා ඔයාලගේ ඩ්‍රීම් එකක් තියෙනවා නම් මේ GoPro එක ගන්න. මොකද සෝෂල් මීඩියා කරන කෙනෙක් නම් හැමෝගෙම හීනයක් නෙමේ කැම් එක ගන්න එක. ඉතින් ඔයාලට ඒ ආසාව ඉෂ්ට කරගන්න පුළුවන් මෙතෙන්ට આવොත්. ඒ ගැන මතක් කරන ගමන් ඉතින් එතනින් එහාට වතුරේ වීඩියෝස් ලස්සන වීඩියෝ සෙට් එකක්ම අපි අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ කැමරා එකෙන් අපි හෙල්ලිනේ මෙච්චර දවසක් වීඩියෝ කරේ. එතන එහාට නෑ සුපිරිම ස්ටැබිලයිස් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ කැම් එකට ලස්සන වීඩියෝ ෂොට්ස් ටිකක් ඊට පස්සේ බලා ගන්න පුළුවන්. ඔයාලටත් කැම් එක buy කරන්න කියලා ආරාධනා කරනවා. ඔයාලගෙත් මේ හීන ඉෂ්ට වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අපි අදට සමුගෙන යන්න තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකම් ඔයාලට සුබ දවසක්.